අයිබෝන් යාළුවනේ. ඉතින් ඔයාලා හැම අදත් සාදරයෙන් පිළිගන්නවා PM Technicals YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලට මතක ඇති ගිය අවුරුද්දේ අගදී YouTube සමාගම විසින් ඒගොල්ලන්ගේ dislike count එක hide කරා. ඒක නිසා අපිට community post එකක like ප්‍රමාණය බලා ගන්න පුළුවන් වුණාට අපිට dislike ප්‍රමාණය බලා ගන්න හම්බුනේ නැහැ. ඒ විතර නෙමෙයි YouTube content creators ලා වෙච්ච අපිටවත් අපේ වීඩියෝ එක dislike count එක direct බලා ගන්න බෑ. ඒකට අපි YouTube studio වලට වෙනම ගිහිල්ලා ඒක බලා ගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලා YouTube content creator කෙනෙක් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඒ කොහොම වුණත් අද අපි කතා කරමු කොහොමද මේ dislike count එක ආයෙත් බලාගන්නේ කියලා. තව පොඩ්ඩෙන් අමතක වෙනවා. කොහොමද තමයි අපේ channel එක subscribe කරලා නැති සෙට් එක. ඔන්න ඒ සෙට් එක දැම්ම පල්ලෙහා තියෙන අතට subscribe button එක click කරලා අපිව subscribe කරන්න හොඳේ. ඉතින් යාළුවනේ අපි මේ දේ කරන්න අපේම වීඩියෝ එකක් තෝරගත්තා. ඉතින් ඔයාට පේනවා ඇති මේ YouTube වීඩියෝ එකෙන් බලද්දී ඒකේ dislike count එක පෙන්වන්නේ නැහැ. ඉතින් අපිට ඒ කොහොම වුණත් YouTube studio එකට ගියාට පස්සේ මේ විදියට dislike count එක පෙන්වනවා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි දැන් මේ වීඩියෝ එකේ dislike count එක YouTube එකෙන්ම බලන්න යන්නේ. ඉතින් යාළුවනේ ඔයා මේකට මුලින්ම පල්ලා description එකේ දීලා තියෙන link එකට යන්න. එතකොට ඔයාට මේ වගේ page එකකට එයි. ඉතින් දැන් ඔයා මේකේ add to Chrome කියලා තියෙන එක උඩ click කරන්න. එයාගේ මෙයාලනේ මෙතෙන්දී පාවිච්චි කරන browser එක මොකක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි දැන් මෙතෙන්දී පාවිච්චි කරන්නේ Google Chrome කියන browser එක. එනකොට ඔයා පාවිච්චි කරන්නේ Microsoft Edge එහෙම නැත්නම් Mozilla Firefox Opera වගේ browser එකක් වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඒ browsers වලිනුත් මේ දේ කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක වගේ browser එකට add කරගත්ත කියන්නේ අපේ වැඩේ හරි. ඒ කියන්නේ දැන් ඔයා YouTube එකට ගිහින් වීඩියෝ එකක් play කරාට පස්සේ ඔයාට වීඩියෝ එකේ like count එක විතරක් නෙමෙයි dislike count එකත් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි කලින් අපේ YouTube වීඩියෝ එක dislike count එක අපට YouTube studio එකෙන් අරගෙන පෙන්නුවානේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් අපි වීඩියෝ එක මේ විදිහට YouTube එකෙනුත් play කරාම ඒ dislike count එක ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ යාළුවනේ අපිට මේ ක්‍රමෙන් YouTube වීඩියෝ එකක dislike count එක හරියටම බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපේ මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, ඔයාගේ අදහස් ඒ වගේම ඔයාගේ ප්‍රශ්න පල්ලෙන් කමෙන්ට් කරන්න, ඔයාගේ යාළුවන්ටත් බලන්න අපේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයා තමයි අපේ channel එක subscribe කරලා නැත්නම් දෙම පල්ලා තියෙන රතු subscribe button එක click කරලා අපිට subscribe කරන්න. ඒ වගේම අමතක නොකර එහා පැත්තේ තියෙන bell icon එකේ all කියන option එක select කරන්න. යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.